සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔන්න අදත් අරන් ආවා අංග සම්පූර්ණ වටිනා ඉඩමක් හොයන ඔයාට හොඳ බිම් කොටසක්. කොට්ටාව මත්තේගොඩින් හරියටම හරියන තැනක්. මේ වටිනා ඉඩම පිහිටලා තියෙන්නේ මත්තේගොඩ කහතුඩුව ප්‍රධාන පාරට මුහුණලා. මෙම ඉඩම ව්‍යාපාරික ස්ථානයකට හෝ නිවසකට වඩාත් ගැලපෙන තැනක්. මත්තේගොඩ හන්දියටම කිලෝමීටරයයි තියෙන්නේ. අධිවේගී පිවිසුමට සහ 120 කොළඹ පාරට කිලෝමීටර් 2.5යි. අලුතින් ඉදි වූ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කොටසකුත් තියෙන්නේ ඒ ළඟමයි. ඉඩමේ ප්‍රමාණය පර්චස් 30.5යි. මුළු ඉඩම සම්පූර්ණ වශයෙන් හෝ කොටස් වශයෙන් වුණත් මිලදී ගන්න පුළුවන්. කොටස් වශයෙන් මිලදී ගැනීමට අවශ්‍ය නම් පර්චස් 14 සහ පර්චස් 13 වශයෙන් විකිණීමටද ලියකියවිලි සකසලා තියෙන්නේ. මුළු ඉඩමම මිලදී ගන්නව නම් පර්චස් එකක මිල වෙන්නේ ලක්ෂ 16යි. කොටස් වශයෙන් මිලදී ගන්නව නම් පර්චස් එකක මිල වෙන්නේ ලක්ෂ 19යි. ඉඩම බලා මිල ගණන් සාකච්ඡා කර යම් වෙනසක් කරගන්නත් පුළුවන්. ඉඩම පිටුපස අලංකාර වෙල් යායක් තියෙනවා. ජල ගැලීම් හෝ නාය යෑම් කිසිවක් නැති වටිනා පිහිටි ඉඩමක්. බිම් සවිය ප්‍රථම පන්තිය ඔප්පු සහිත ඉතාම පිරිසිදු අයිතිය සහ සියලු ලියකියවිලි අනුමත කරලා තියෙන්නේ. වාස්තු විද්‍යානුකූලව ඉතාම සුබ පිහිටීමක් වන නැගෙනහිරට මැද බෑවුම් සහිත පිහිටීමක්. ඉඩමේ පිටුපස වෙල් යායට මුහුණලා නැගෙනහිර දිසාවේ. උසාවියේ බෙදුම් නඩු තීන්දුවකින් පිරිසිදු වූ අයිතියක් තියෙන්නේ. ව්‍යාපාරික ස්ථානයකට, නිවසකට, පෞද්ගලික පාසලකට, හෝටලයකට ඕනෑම ව්‍යාපාරයකට වඩාත් සුදුසුයි. බ්‍රෝකර්වරුන් අනවශ්‍යයි. කතා කරන්න 073 310 608ට. මේ වීඩියෝ එක වටී කියලා හිතෙනවා නම් ලයික් කරලා ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපේ වීඩියෝ දිගටම වටී කියලා හිතෙනවා නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔයාලා සියලු දෙනාටම ජයෙන් ජයම වේවා.